අම්මට චුට්ට මොකෝ මෙතන? අම්මට සිරි. අඩෝ දැකපු කල්. මොකෝ මෙතන? අඩෝ නෑ බං මේ බැංකුවේ කෑල්ලක් ඉන්නවා බං මේ. ඒක ලයින් කරගන්න බලන්න බං. ලයින් කරගන්න කියලා යකෝ මෙතන ඉන්නේ. ඒක ලයින් කරගන්න මට තේරෙන්නේ නෑ බං කොහොමද? ඔව් එහෙන සරල වැඩනේ බං. උඹලා අපිට කිව්වා නම් කියලා දෙනවනේ, උපදෙස් දෙනවනේ. උඹලා ඉතින් පේන්නවත් ඉන්න එපැයි බං. නැත්නම් බං ආර මේ යනවා ඉතින් ඔව්ව දැන් නැත්ද? උඹට ඒක ටෝක් කරගන්න ඕනේ. ඔව් ඒක ටෝක් කරගන්න කොහොමද කියන් ඉතින් උපදෙසක් දීපල්ලකෝ. වැඩිහිටියෝ වශයෙන් උඹලා. මෙහෙමයි උඹ මුලින්ම රුපියල් 50000ක් හොයාගන්න. හරිද? 50000? ඔව් 50000. ඇද්ද? ඇති ඇති බං. 50000ක් හොයාගත්තා. හැමදාම හවස බැංකුව අර වහන්න පැය භාගයකට කලින් ඔබ පලයන් බැංකුවට කියලා 50000 දාපන්. හවසට ගිහිල්ලා ATM එකෙන් කාඩ් එකෙන් සල්ලි ටික ගනි. උඹ සතියක් කරපන්, සතියෙන් කෑල්ල සෙට් වෙනවා උඹ බලපන්. ඒ කොහොමද බං කෑල්ල සෙට් වෙන්නේ එතකොට? ඇයි යකෝ මෝඩයෝ? බලපන් හැමදාම 50000 ගානේ දානකොට කෑල්ල හිතනන්නේ තෝ සල්ලිකාරයෙක් කියලා. අම්මට සිරි. මං යනවා ඈ බං. හරි මචං හරි, පරිස්සමට යමන්. අඩෝ සිරාඩම.